මගේ ගමත් එක්කම කියලා මේක පටන් ගන්න. ගම ගල්ගමුවේ. ගල්ගමුවේ ඉඳන් කිලෝමීටර් 30-40කට එහායින් තියෙනවා කත්නෝරුව කියලා. හරියට වල්ලලි එහෙම ඉන්න ඒ පැත්තේ. කත්නෝරුවේ මම ඉපදුනේ 1998 ජනවාරි මාසේ 26 වෙනිදා. පැවිදි වුණේ 2007 මැයි 26 වෙනිදා. පැවිදි වෙනකොට මට වයස අවුරුදු 9. ඉස්කෝලේ ගියේ කුඩා කත්නෝරුව සිද්ධාර්ථ විද්‍යාලයට. ගෙදර ගාවින් ඉඳන් බොහොම පොඩි දුරක් ගමේ ඉස්කෝලේ. ගමේ ඉස්කෝලෙන් මූලික අධ්‍යාපනය ලබලා ඔය නිකවරටියේ තියෙනවා පිරිවනක් සමදරාපිටිය ශ්‍රීපාලිත විද්‍යායතනය කියලා. බොහොම කීර්තිමත් ආයතනයක්. දහස් ගාණක් පොඩි හාමුදුරුවෝ ශිෂ්‍යෝ ඉගෙන ගත්ත තැන. ශිෂ්‍යයා විදිහට මම එතෙන්ට 2007 මැයි 26 පැවිදි වෙලා ඇවිල්ලා මූලික අධ්‍යාපන කටයුතු හදාරලා උසස් පෙළ ලියලා විශ්වවිද්‍යාල අධ්‍යාපනයට මම ගියා පේරාදෙණිය විශ්වවිද්‍යාලයට. පේරාදෙණිය විශ්වවිද්‍යාලයෙන් මූලික උපාධිය හදාරලා කැලණි විශ්වවිද්‍යාලයෙන් පශ්චාත් උපාධිය හැදෑරුවා. මම දිල්ලි විශ්වවිද්‍යාලයට සම්බන්ධ වුණා. ඊට පස්සේ ওই කටයුතු කරගත්තාම ජීවිතේ පොඩි හැරවුමක් තියෙනවා. මම අර 2007 ශිෂ්‍යෙක් විදිහට ඇතුළත් වෙච්ච පිරිවෙනේ විද්‍යායතනේ පරිවෙනාධිපති විදිහට මගේ පළවෙනි පත්වීම මම බාර ගන්නවා 2023 සැප්තැම්බර් 27 වෙනිදා. ගුරුවරයෙක් විදිහට නෙමෙයි මගේ පළවෙනි පත්වීම වෙන්නේ දානියා විදිහට. එතකොට ගණේවව පුරාණ රජමහා විහාරය කියලා නිකවරටිය නගරේ ඉඳන් කිලෝමීටර් 13ක් විතර ඇතුලෙන් ඔය දදුරුවේ අයි නිරිදී බැඳියල කියලා අහලත් ඇති. අයිනෙම තියෙනවා බොහොම රජ කාලේ ඉඳන් පැවතගෙන එන අවුරුදු දහස් ගාණක් පැරණි ඓතිහාසික සිද්ධාස්ථානයක්. පිරිවෙනේ පැවිදි වෙලා එතෙන්ට තමයි ගියේ. එතකොට වත්මන් ශ්‍රී ලංකා රාමඤ්ඤ මහා නිකාය අනුනායක ගලපිටිය ආගම විමල ධම්ම මාහිම්පාණන් වහන්සේ පැවිදි කරා. ගලපිටිය ආගම වජිරවංශ ගෞරවනීය ලොකු හාමුදුරුවන් වහන්සේ විසින් ජීවිතේ හරිගස්සලා දුන්නා. හාතිගම්මන උත්තරානන්ද හාමුදුරුවෝ එහෙම. එතන තමයි අවුරුදු දැන් 18ක් විතර ජීවිතේ සියලු කටයුතු හැඩගස්වගෙන පෙළගස්වගෙන කරන්නේ. දැන් මේ ධර්මදේශනා කටයුතු සඳහා එළඹෙන්න මූලිකම කාරණය තමයි පවුලේ ඉන්නේ මමයි අපේ අයියයි විතරයි. ඔය කට්ටියම දන්නවා අපේ අයියා පහුගිය දවස්වල අන්තරා වුණා. මේ ලංකාවේ බොහොම ප්‍රසිද්ධ නාලිකාවක මම ඉස්සරළම ධර්මදේශනාවක් පැවැත්වුවේ ජාතික රූපවාහිනියේනේ. අපේ අයියා තමයි මාව එක් කරගෙන යන්නේ. අයියාගේ අඳුරුම්කමට සම්බන්ධකමට. දැන් එතකොට මේ ලෝකයක් බනහන්නේ කාට පින් සිද්ධ වෙන්නද? අයියට පින් සිද්ධ වෙන්න. අයියා තමයි ඒ ලෝකයට දහම් පණිවිඩය බෙදන්න අවශ්‍ය මාවත හරිගස්සලා දුන්නේ. ඒවා අහම්බේ. එක ධර්මදේශනාවක් පැවැත්වුවාට පස්සේ අයියාගේ ඌමනාවට ඔය අසංක කියලා බොහොම අඳුරන හිතවත් සත්පුරුෂේ ඒ අපේ මහත්මයා ඒ ධර්මදේශනාවෙන් තමයි මුළු ලෝකයක් ධර්ම ශ්‍රවණයට මගෙන් ඉඩකඩ හදාගත්තේ. කොච්චරද කියනවනම් ඒ ආරම්භයේ තරම ලෝකෙ විවිධ රටවලින් දේශනාවලට ආරාධනා කරනවා. 2027 මාර්තු වෙනකම් පන්සලට මිනිස්සු ඇවිල්ලා බණ බාරන් තියෙනවා. මේ මම බාර අරගෙන නෙමෙයි, පන්සලේ පොතක් තියෙනවා නැති වෙලාවට ඇවිල්ලා ලියලා ගිහින් තිනවා. දැන් 2026 අවුරුද්ද සම්පූර්ණයෙන්ම පිරීලා 2027 වෙනකම්. එතකොට එක මාසයකට එක රටකට වැඩියත් අවුරුද්දක ඉඩකඩ මදි වෙනවා. මේකේ මේ කාරණා සියල්ලම ඉස්මතු කරන්නේ ඇයි මෙච්චර මිනිස්සු බනහන්නේ?
තරුණ උදවිය විශේෂයෙන් මම දැකලා තියෙන්නේ මියුසිකල් ෂෝ වල විතරයි තරුණයෝ හිටගෙන ඉන්නවා පැය ගණන්. පැය දෙකක් විතර පොද වැස්සේ මේ තරුණ මහත්තුරු ඒ තරුණ ළමයි දඩබ්බර වයසනේ හිටගෙන ඉන්නවා දහස් ගාණක් පාරේ. මොකටද? බනහන්න. එතකොට දැන් තරුණයන්ගේ වැරද්දක් තියනවද? නැහැ. එතකොට මොකටද මිනිස්සු මෙච්චර පොරකකා දින ඉල්ලන්නේ? මිනිස්සුන්ට බනහන්න. මිනිස්සු අවුරුදු ගණන් බලාගෙන ඉන්නේ මම එනකම් බණක් ගහන්න. එතකොට පින්නතුනේ අපිට හැඟෙනවා තේරුම් යනවා මිනිස්සුන්ට බනහන්න ඕනේ. ඒකෙන් පැහැදිලි වෙන කාරණය තමයි මිනිස්සු පිච්චෙනවා. මිනිස්සු ගැටලුවල ඉන්නේ. මිනිස්සු හරි ආතතියෙන් මිනිස්සු හරි පීඩණයෙන් ඉන්නේ. ඒ ආතතිය සහ පීඩනය මත මිනිස්සුන්ගේ භාවයන් ක්‍රියාත්මක වීමත් එක්ක හොඳ නරක තීරණය වෙනවා මිසක් කල් මිනිස්සුන්ගේ වැරද්දක් නැහැ. තව එකක් තමයි ඔය තමන්ගේ තියෙන බාහිර හැකියාවක් පෙන්නලා ඒ සේරම යට කරගෙන යනවා පින්නතුනි දේශනා ප්‍රාතිහාරයට. තථාගතයන් වහන්සේගේ දේශනා ප්‍රාතිහාර නොතිබෙන්න 62ක් මිත්‍යා මතවලින් ගහන වෙච්ච ඉන්දියාව මුළු ලෝකෙම මේක වැළඳගත්තේ. මූලිකව කියන කරුණු මිනිස්සුන්ට බොහොම සරලව තේරුම් යන්ට තථාගතයන් වහන්සේගේ තිබ්බ දේශනා විලාස ක්‍රම අතරින් උන්වහන්සේගේ ශ්‍රාවක පුත්‍රයන් වහන්සේලා හැටියට භික්ෂුන් වහන්සේලා වන අපිට හදාගන්න උත්සාහ කරන්න ඕනේ. නමුත් අනුත්සාහක වෙනවා නම් ඒක හරි අපූර්වයි. අල්ප මාත්‍රයක් හෝ වේවා අප්‍රමාණ කරුණාවකින් මේ කාරණා කියනවන අවංකකම කියන එක තියෙන්න ඕනේ. ඕක හදාගත්තේ කොහොමද? මිනිස්සු ගොඩක් අහනවානේ හාමුදුරු බණ කියන්න සල්ලි ගන්නවා කියලානේ. මම කවදාවත් ධර්මදේශනාවකට මිලක් නියම කරලා නැහැ. එතකොට කියයි ඒක නොගත්තට වාහනේ හයර් එක ගන්නවන්නේ කියලා. නෑ මිනිස්සු එහෙමයි. අපි තමයි කියන්නේ දුර බලලා අපේ රියදුරු මහත්තයා කියන්නේ ඒකට ගැළපෙන ප්‍රමාණයක් දෙන්න කියලා. ඒකට උචිත මුදලක් නියම කරන්න. එතකොට මේ මිනිස්සු දැනගන්න ඕන කාරණා මේ ලාභ පුද්ගලික ලාභ ප්‍රයෝජන මත ධර්මදේශනා නොකිරීම ඒකාතක ආශ්චර්යයක්. මේක මිනිස්සු වැළඳ ගැනීම. මොකද මිනිස්සු බලනවා හැම වෙලේම හාමුදුරු උසාවිවල නඩු කතා කරන්න ලෝයස්ලා අරගෙන යන්න. සල්ලි දීලා ලෝය කෙනෙක් ගන්නවා. නඩුව කතා කරලා ඉවරුණාට පස්සේ බණ කියන ඒවා එහෙම වෙලා බෑ. ඒක හාමුදුරු කෙනෙක් සල්ලි දීලා අරගෙන ගිහිල්ලා බණක් කියවනවා එක සමානයි ලෝය කෙනෙක් අරගෙන ගිහිල්ලා නඩුව කතා කරලා යන එකට.